චුට්ටක් ඉවසීමෙන් අහන් ඉන්න. මොකද මේක ඇත්තම කතාවක්. මේ ලංකාව ඇතුළත වෙච්ච ඇත්තම කතාවක්. මම මේ කතා කරන්නේ ගොඩාක් ලංකාවේ ප්‍රසිද්ධ බාලිකා පාසලක වෙච්ච සිද්ධියක් ගැන. ඉතින් මේ බාලිකා පාසල තිබුණේ මහනුවර ප්‍රදේශයේ. ඉතාම ලස්සන කඳු පන්දියකින් තියෙන මේ මහනුවර ප්‍රදේශය මීදුමින් බැහැල තිබ්බ දවසක තමයි මේ සිද්ධිය වුණේ. සුපුරුදු විදිහට පාසල් යන්න ලෑස්ති වුණ නිමාලි අවුරුදු 14ක ගෑනු ළමයෙක්. එයා ඉගෙන ගත්තේ බාලිකා පාසලක. ඉතින් මෙයාගේ යාළුවෝ කට්ටිය හවස් වරුවේ අලුත් සෙල්ලමක් කරනවා කියලා මෙයා දැක්කා. නිමාලි, ඔයත් එනවද මේ සෙල්ලමට? එයාගේ තව හිටපු යාළුවෙක් යන කතා කළා. උගුම කරන සෙල්ලම මොකක්ද ඔය? මං එහෙම එකක් දැකලා නෑනේ. මෙන්න මෙයා බය වෙලාද කොහෙද? මේ එන්න. මේක අලුත් සෙල්ලමක්. හැමෝම කරනවා. යාළුවෙක් එහෙම කතා කරාම නිමාලිට එතෙන්ට නොගිහින් ඉන්න බැරි වුණා. හිමින් යනකොට එයා දැක්කේ බෝඩ් එකක්. yes no කියලා ගහපු එකක්. ඉලක්කම් වගේකුත් තියෙනවා. කාසියකුත් තියෙනවා මැද. මොකද්ද මේ? එයා පොඩ්ඩක් බයි සැකෙන් ඒ දිහා බැලුවා. දන්නවද නිමාලි? මේකට කියන්නේ කාසි භූතයන් සෙල්ලම කියලා. ඔයා ඉතින් භූතයන්ට බය නම් ඔයාට නම් ඉතින් මේ සෙල්ලම කරන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. යාළුවෙක් එහෙම කිව්වහම පොඩ්ඩක් ලැජ්ජයිත් වගේනේ. ඉතින් ඒක නිසා හිතට ධෛර්යයක් අරගෙන නිමාලිත් වාඩි වුණා එතනින් මේ කාසි භූතයන්ගේ සෙල්ලම් කරන්න. එක යාළුවෙක් කාසිය උඩ අත තිබ්බා. අත කියන්නේ චූටි ඇඟිල්ල. මෙයා නිමාලිටත් කිව්වා පොඩි ඇඟිල්ල තියන්න කියලා. නිමාලි හිතුවේ අනිත් යාළුවා කාසිය අදිනවා කියලා. අනේ මට බෑ මේ සෙල්ලම කරන්න. ඔයා බොරු කරනවනේ. නිමාලි කිව්වා. මම මොකුත් කරන්නේ නැහැ. ඒක ඉබේම යන්නේ. ඒක ඔයාලට තේරෙන්නද? මොකද්ද මේ කියන්නේ? ඒ කාසියට එහෙම යන්න පුළුවන්ද? ඔව් එහෙම යන්න පුළුවන්. මම හිතුවේ මොකද්ද දන්නවද? අපි දෙන්නම ඇඟිල්ල මේ කාසියේ තිබ්බාම මෙතන ඉන්න කවුරු හරි භූතෙක් මෙතනට ඇවිල්ලා අපිට ඉන්නවා කියලා කියලා. මොකක්? අනේ මට නම් බෑ මේ සෙල්ලම කරන්න. නිමාලි බය වෙලා ඇඟිල්ල ගත්තා. හැබැයි කාසිය එහෙට මෙහෙට යන එක නතර වුණේ නෑ. කාසිය වේගෙන් ගියා. අකුරු වලට. M A M A මම O Y ඔයාගේ යාළුවෙක්. නිමාලි ආපහු සැරයක් ඇඟිල්ල තිබ්බා. කවුද ඔයා යාළුවෙක් කියන්නේ? කාසි පුතගෙන් යවුවා. මම ඔයාගේ යාළුවෙක්. ආපහු කාසි පුතේ කිව්වා. ඉතින් හරි. කවුද ඔයා? කවුද ඔයා යාළුවා කියන්නේ? තමයි යාළුවෙක් ඇහුවා.
මම ශාමලී ගිහින් බලන්න අර 1984 අපේ ග්‍රීන් කැබින් නිවාසේ බෝඩ් එකේ මගේ නම ඇති. එයා එහෙම කිව්වා. අනේ මේ මොන විකාරයක්ද? 1984 මේ පිස්සු භූතයක්ද කොහෙද? අනේ මේ බොරු එකක් මේගොල්ලෝ මේ බොරු කරනවාද කොහෙද? අනේ මම නම් යන්න මෙතනින් මොන විකාර සෙල්ලමක්ද මේක? එක යාළුවෙක් බැන එතනින් ගියා. ඕගොල්ලන්ට විශ්වාස නැත්තම් ගිහින් බලන්න. කාසි භූතය ආපහු කිව්වා. හරි. අපි ගිහින් බලලා ඔයාට කතා කරන්න. අපි එතක මේක නවත්තනවා. බයි. නිමාලගේ අනිත් යාළුවා කිව්වා. කාසි භූතය යස් කියන තැනට ගිහිල්ලා එකපාරටම නැති වුණා. නිමාලි බය වෙලා මුණ දිහා බලන් හිටියා. යාළුවාගේ. ඒ මොකක්ද වුනේ? හරි. අපි කවුරුත් ඒක විශ්වාස කරන්න ඕනේ නැහැ. ගිහින් බලමුකෝ. ඊට පස්සේ දවසේ උදේම ඉස්කෝලේට යන්න ලෑස්ති වුණ හැමෝම උදේට කන්න එවන්න නැතුව ඉක්මනට දුවලා ගියා ඉස්කෝලේට. බෝඩ් එක බලන්න. දෙයනේ. එයා කිව්වා හරි. මේ බලන්න 1984 අනේ මට නම් බය අපෝ ඉස්සෙල්ලම කරන්න. නිමාලේ යාළුවෝ ටිකයි බෝඩ් එක දැකලා හොඳටම බය වුණා. ඒ කියන්නේ ඇත්තටම භූතයෙක් කැමිල්ලද? නිමාලේ ආපහු බය වුණා. අනේ මං නම් ආපහු ඉස්සෙල්ලම කරන්නේ. අනේ කාටවත් කරන්න එපා කියන්න. නිමාලේ එහෙම කිව්වත් බෝඩිමට ආපහු ගියාම මේ සෙල්ලම නම් නවත්තන පාටක් තිබුණේ නැහැ. නිමාලෙලගේම වයසේ හිටිය තව ළමයි කට්ටියක් මේක කරන්න පටන් ගත්තා. ඔය සෙල්ලම කරන්න එපා. අපිට මෙහෙම වුණා ඇත්තටම. හැබැයි ඒ ළමයි කියන දේ ඇහුවේ නැහැ. ඔන්න ඉතින් රෑ 10 වෙනකොට බෝඩිමේ ලයිට් ඔෆ් කරන්න ඕන නිසා හැමෝටම නිදා ගන්න ඕන. ඒත් සමහර අය හොරෙන්ම මේක කරන්න ගත්තේ ඒක ඇබ්බැහියක් වෙලා තිබ්බ නිසා. හැබැයි ඒගොල්ලෝ දැනන් හිටියේ නෑ ඒකෙන් මොකද වෙන්නේ කියලා. හැමෝම කොහොම හරි කරලා රෑ 11ට 11:00 වෙද්දී නිදාගත්තා. අනේ මගේ බෙල්ල පිටි කරනවා කවුරු හරි මාව බේරගන්න. උන්චි බබෙක් වගේ හිටපු අක්කා කෙනෙක්. එයා හරිම අහිංසකයි. එයා මහා හයියෙන් කෑ ගහන්න ගත්ත රැට. මේ වෙලාව හරියටම රෑ 12යි. හැමෝම නිදාගෙන ඉච්චර වෙලාවකුත් නැහැ. හැමෝම බය වෙලා ඇඳන් වලින් පැන්නා. බෝඩිමේ ඇන්ටි දුවගෙන ආවා. මොකද ළමයි මේ මහරෑ කෑ ගහන්නේ? බය වෙච්ච අක්කා හොඳටම දාඩිය දාලා. අනේ ආන්ටි මගේ බෙල්ල මෙරුවා. කවුරු හරි කළු තඩි මිනිහෙක්. මේ ළමයි ඉතින් මොනවා කරනවද මන් දන්නේ නැහැ. පහනවත් තියලා පොඩ්ඩක් පන්සිල් ටිකක් අරගෙන නිදා ගන්න 100ක් නැහනේ. ඔහේ ආපු වෙලේ ඉඳන් කචබද කගා ඉන්නවා මං කොච්චරනම් කියනවද පහන තියන්නේ කියලා. හරි මං දැන් පීපීටිත් ටිකක් දාන්න ඇහෙන්න. ඒකත් අහගෙන හොඳට නිදා ගන්න දෙයියනේ කියලා. අනේ ඇත්තමයි මහන්සිලා නිදා ගන්නත් නෑනේ මේ ළමයි එක්ක. බෝඩිමේ ඇන්ටි බැන ගියා.
මේ ළමයට මේ තේ ටික දෙන්න. දැන් ඉතින් කවුරු හරි යාත් එක්ක නිදාගන්න එතන ඇඳේ. නැත්තම් ඊළම ආපහු බය වෙයි. බෝඩිමේ ඇටි එහෙම කියලා ගියාට පස්සේ අපි අක්කගේ යාළුවෙක්ව එතනින් තිබ්බා. එක ලයිට් එකකුත් දාලා තිබ්බා. ඒකට නම් ආන්ටි හා කිව්වා. හැබැයි ඉතින් හරියට නිින්ද ගියේ නෑ. ඊළඟ දවසේ උදෙන්ම ඉස්කෝලේ ගියා. ඉස්කෝලේ ගිහින් ආපහු වෙනකොට අපේ තව යාළුවෙකුට අසනීප වෙලා. බෝඩිමට එයා කලින් ඇවිල්ලා තිබ්බේ ඉස්කෝලේ ටීචර් බෝඩිම ආන්ටිට කෝල් කරපු නිසා. ආන්ටි ඇවිල්ලා යාව එක්කන් ගිහිල්ලා. මනෝජා මොකද ඔයාට වෙලා තියෙන්නේ? නිමාලි ඇහුවේ. හොඳට හිටපු ළමයාට එකපාරටම මොකද වුනේ කියලා දන්නේ නැති නිසා. අනේ මන් දන්නේ මගේ ඔළුව රිදෙනවා හොඳටම. මට නිින්ද යන්නේ නැහැ. නිින්ද ගියාම ඔක්කොම පේන්න නරක හින. මනෝජා එහෙම කිව්වා. කොහොම හරි බෝඩිම ආන්ටි එයාට හවස බෙහෙත් ගේන්න එක්කන් ගියා. අපි ඇත්තටම හිතුවේ මොකක් හරි උණක් හැදිලා වෙන්නේ නැති කියලා. හැබැයි මේ කතාව එතනින් ඉවර වුණේ නෑ. අපි බාත්රූම් තියෙන්නේ පිටිපස්සේ. ඉතින් සමහර ළමයි හවස ස්පෝර්ට්ස් ප්‍රැක්ටිස් ඉවර වෙලා එනකොට ගොඩක් වෙලා යනවා. ඉතින් ඒ විදිහට වොෂ් දාන්න ගිහපු එක ළමෙක් මහා හයියෙන් කෑ ගහගෙන බාත්රූම් එකේ ඉඳන් කාමරේට දුවන් ආවා. අනේ මන් දන්නේ මට කවුරු හරි උඩ ඉන්නවා වගේ තේරෙනවා. අපේ බාත්රූම් එකේ උඩ හදලා තිබ්බේ ස්ලැබ් එක. ඇත්තටම ස්ලැබ් එකේ ඒ මැද කෑල්ල ඇරිලා තමයි තිබ්බේ. ඉතින් උඩින් කවුරු හරි එබිලා බැලුවොත් ඒ පහළ ඉන්න අපිට යව පේනවා. ඒ ළමයා දැකලා තිබ්බේ කවුරු හරි උඩින් එබිලා බලනවා. මොකක් මේ වෙලාවේ කවුද ඉන්නේ? මේ මදියට ස්ලැබ් එකේ උඩ? එහෙම කියපු අපේ ළඟ හිටපු අපිත් එක්ක හිටපු ලොකුම අක්කා තව අක්ක කෙනෙක් එක ටෝච් එකක් අරගෙන උඩට ගියා. මොකද අපි රෙදි වනන්නේ ස්ලැබ් එක උඩ. එතන මොකුත් නැහැ නංගි. ඔයා මොනවා හරි පොඩි වෙන දෙයකට බය වෙන්නේ නැති. නැත්තම් එතන නම් මොකුත් නැහැ හැබැයි. ඒ අක්කා ඇවිල්ලා එහෙම කිව්වා. නෑ අක්කේ කවුරු හරි ආවා. කවුරු හරි උස්ස කෙනෙක්. මම දැක්කා. ඒ ළමයා කොච්චර කිව්වත් ඒක ඔප්පු කරන්න කිසිම සාධකයක් තිබුණේ නැහැ. පස්සේ තව යාළුවෙක් එක්ක එයා ගිහිල්ලා වොෂ් දැම්මත් ඊට පස්සේ නම් අපි කවුරුත් තනියෙන් ගියේ නැහැ බාත්රූම් එකට කොයි වෙලේකවත්. ඒත් මේ කතාව එතනින් ඉවරුන්නේ නැහැ. මොකද අපේ මේ මෝඩ යාළුවෝ මේ සෙල්ලම කරන එක නතර කරේ නැහැ. බෝඩිමේ හිටපු ලොකුම අක්කා දවසක් ඔක්කොටම හොඳටම කෑ ගැහුවා. ඔගොල්ලෝ මේ මෝඩ සෙල්ලම කරන එක නතර කරන්න. මෙතන මොකක් හරි ප්‍රශ්නයක් වෙනවා. බලන්න දැන් කී දෙනෙක් අසනීප වුණාද? කී දෙනෙක් බය වුණාද? මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. අනවශ්‍ය කුණු ගොඩවල් ඇයි අපි ළඟට ගෙන්න ගන්නේ අපි? මැරිච්ච මිනිසුන්ට මැරුණු විදිහට ඉන්න දෙන්න. ඒක සෙල්ලමක් නෙමෙයි, ඒක හොඳ දෙයක් නෙමෙයි. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැද්ද? කියන දේ අහන්න. ඒ අක්කා එහෙම කිව්වට අපේ ඉන්න සමහර මෝඩ යාළුවන්ට ඒක නතර කරන්න කිසිම උවමනාවක් තිබුණේ නැහැ. මොකද ඒගොල්ලෝ බය වුණේ නැහැ ඒකට. බය වුණේ වෙන ළමයි. එදා හවස දවසක් සිකුරාදා
ඉතින් සමහර ළමයි සෙනසුරාදා ඉරිදා ගෙවල් වලට යනවා. ඉතින් බෝඩිමේ ඉතුරු වුණේ ගොඩාක් දුර ළමයි විතරයි. ඇත්තටම සාමාන්‍යයෙන් බෝඩිම ඇතුලේ අපි 15 දෙනෙක් විතර හිටියට එදා හිටියේ 5 දෙනෙක් විතර. අපි චුට්ටක් බයත් වෙලා හිටපු නිසා හැමෝම පල්ලෙහා ඇඳන් වල තමයි හිටියේ. මොකද අපිට උඩ ඇඳනුත් තිබ්බා පල්ලෙහා ඇඳනුත් තිබ්බා. උඩ ඇඳන් වල හිටපු ළමයිනුත් පල්ලෙහා ඇඳන් වල තමයි හිටියේ. ඉතින් ඔය අතර මං අර කියපු මෝඩ ළමයෙකුත් හිටියා. එයාට අපි කොච්චර එපා කිව්වත් එයා ඒක ඇබ්බැහි වෙලා වගේ කරන්න ගත්තා. අපි හැමෝම රෑ නිදාගෙන හිටියා. මම දැක්කා එයා ටෝච් එකක් ගහගෙන මේ සෙල්ලම කරන්න පටන් ගත්තා. චුට්ටක් වෙලා ගියාම එයාගේ යාළුවා කිව්වා එයාට ඒක කරන්න බෑ. අත රිදෙනවා කියලා. එයා කිව්වා බොරු කියන්න එපා කියලා. දැන් අපි නිදාගෙන වගේ හිටියට අපිට ඇත්තටම නිින්ද ගියෙත් නෑ. චුට්ටක් බයනොත් නෙන්නේ. අර ළමයා එකපාරටම අනේ මගේ අත ගොඩක් රිදෙනවා. මගේ අත ගොඩක් බරයි කියලා අත ගත්තා. හැබැයි එයාගේ අතේ අමාරුව අඩු වුණේ නෑ. අර මගේ මෝඩ යාළුවත් බය වෙලා එකපාරටම කාසියෙන් අත ගත්තා. ඔයාගේ අත ගොඩක් රිදෙනවද? එයා ඇහුවා. ඕ මගේ අත හොඳටම රිදෙනවා. මගේ මුළු උර හිසම රිදෙනවා. එයා අඬ තමයි රෑ තිස්සෙම හිටියේ. අඩු උනේම නෑ උරහිසේ අමාරුව. ඊළඟ දවසේ උදෙන්ම ආන්ටි ඒ ළමයාගේ අම්මට තාත්තට කතා කරලා මෙයාව ඉක්මනින්ම ගෙදර යවන්න ලෑස්ති කරා. දැන් අපි ඉතුරු උනේ 4 දෙනයි බෝඩිමේ. අපි දැන් තවත් චුට්ටක් බය වෙලා හිටියේ. මෙතන මොකක්ම හරි ප්‍රශ්නයක් තියෙනවා කියලා අපිටත් තේරුණා. ඉතින් අපි ලයිට් එකකුත් දාලා පිරිතුත් දාලා තමයි ඉදා රෑ නිදාගත්තේ. කොහොම හරි මට එකපාරටම පාන්දර නැගිටුණා. පිරිත් නැවතිලා. ලයිට් එකත් ඕෆ් වෙලා. මගේ එක යාළුවෙක් බෝඩිමේ දොර ළඟ හිටගෙන ඉන්නවා දොර දිහා බලාගෙන. වැනි මම එයා ළඟට හිමින් ගියා. මං ගාව තිබ්බ පොඩි ටෝච් එකක් අරන්. සඳුනි එයා කතා කරේ නැහැ. හිමීට ටිකක් අයියෙන් ආපහුතයින් එයාගේ ඔළුව දොරේ ගහන්න ගත්තා. ඔය මොකද කරන්නේ ඔයා? සඳුනි ඕක නවත්තන්න. මම එහෙම කිව්වට එයා මං කියන දේ පොඩ්ඩක්වත් ඇහුවේ නැහැ. මට කරන්න දෙයක් තිබුණේ නැහැ. මං හයියෙන් කෑ ගැහුවා. ඇත්තටම මට ගොඩක් බය හිතුණා. ආන්ටි අනේ ආන්ටි මොකද්ද මේ වෙන්නේ? මේ සඳුනි ඔළුව ගහ ගන්නවා. අනිත් යාළුවෝ ටික ඉක්මනට නැගිට්ටා. අයියෝ කරන්ට් එක ගිහිල්ලා නේද? ඔහොම ඉන්න ළමයි මොනවා වෙනවද මන් දන්නේ නැහැ. ඔහොම ඉන්න පොඩ්ඩක් මං ඉක්මනට එනවා. ආන්ටිට අංගල ටෝච් එකක් අරගෙන අපි බෝඩිම පැත්තට ආවා. මමයි මගේ යාළුවෝ ටිකයි සඳුනිම ඉක්මනට අල්ලගත්තා. හැබැයි සඳුනි දොර ළඟටම යන්න හදනවා.
එයාගේ නළල තුවාලත් වෙලා. එයා ගලක් වගේ. හරිම අමාරුයි එහාට මෙහාට කරන්න. අපි තුන්දෙනාම එයාව හයියෙන් අල්ලගෙන හිටියේ. ආන්ටි එළියෙන් දොර ඇරියා. මොකද ළමයි මේ? මේ මොකද මේ? මේ ළමගේ නළලෙන් ලේත් ඇවිල්ලා. ආන්ටි එකපාරටම ඇවිල්ලා සඳුනිම අල්ලලා වාඩි කරන්න උත්සාහ කරා. මේ ළමයා ගලක් වගේනේ අනේ. දර කොටයක් වගේ. මුළු ඇඟම හරිම තදයි. එන්න ළමයි මේ ළමයාව ඇඳෙන් තියමු අපි. ආන්ටි අපි ටිකයි ඔක්කොම එකතු වෙලා යාව හරිම අමාරුවෙන් ඇඳෙන් තිබ්බා. යාව උස්සන්නත් බෑ බරයි. මේ මොකද දෙයනේ මේ වෙලා තියෙන්නේ? ඔහොම ඉන්න ළමයි මම ඉක්මනට පිරිත් පොත අරන් එනකම්. ඔගොල්ලෝ කොහෙවත් යන්න එපා මෙතනම ඉන්න. ආන්ටි දුවල ගියා. ගිහින් ඇවිල්ලා පිරිත් කියන්න පටන් ගත්තා. සඳුනි හොඳටම දැඟලුවා. සඳුනි කෑ ගහන විදියට අපි බය වුණා. ගොඩාරියක් බය වුණා. මේ ළමයාව හයියෙන් අල්ලගන්න දරුවනේ. මොකක් හරි අවුලක් තියෙනවා මෙතන. හැබැයි අපි මෙයාව උදේ වෙනකන් ආරක්ෂා කරගන්න ඕන. මං කියන දේ තේරෙනව නේද මගේ දරුවන්ට? ආන්ටි එහෙම කිව්වහම අපි බය වුණත් එයාව ගොඩක් හයියෙන් අල්ලන් හිටියා. ආන්ටි පිරිත් කියන්න එයාගේ දැඟලීම අඩු වුණා. එයා එකපාරටම සිහිය නැති වුණා. චුට්ටකින් වතුර ටිකක් මූණට ඉහලා එයාව අපි සිහිය ගත්තා. අනේ මට මොකද වුනේ? නෑ පුතේ මේ ඔයාට පොඩි කලන්තයක් හැදිලානේ. ආන්ටිත් ආවා ඉතින් මොකද මේ කියලා බලන්න. හරි. දැන් ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඔන්න කරඬුත් ආවා. මම දැන් මේ පිරිත් ටික දාලා ලයිට් දාලා ආන්ටිත් මෙතන තියෙන ඇඳේම දොයිය ගන්නවා. එතකොට මගේ පුතාලට බය නැතුව මෙතන නිදා ගන්න පුළුවන්. හොඳද? හරි. හොඳ ළමයි ටික වගේ දැන් යන්නකෝ ඔයගොල්ලන්ගේ ඇඳන් වලට. හරි සඳුනි පුතේ. ඔයා එන්නකෝ මේ ආන්ටි ළඟටම. හරි මෙතන ඉන්න. ආන්ටි ඉන්නවනේ ළඟ. මගේ පුතා නිදා ගන්න ඕන. හොඳද? එහෙම කිව්වහම ඉතින් ඇත්තටම අපේ බය චුට්ටක් හරි ගියා. ආන්ටිත් ඉන්නවනේ අපිත් එක්ක. ඉතින් ලොං වීකෙන්ඩ් එක ඔන්නෝම ඉවර වුණා. ඊට හවස වෙනකොට යාළුවෝ ටික ඔක්කොම ආවා. ඒත් අර උරහිස බරයි කියපු යාළුවා නම් ආවේ නැහැ. මගේ ආන්ටි කියපු විදිහට නම් ඒ ළමයාට හොඳටම අසනීප වෙලා. හරියට කිව්වේ නැතත් ආන්ටි මට ඇහුණා ෆෝන් එකෙන් කතා කරලා කාට හරි කියනවා ඒ ළමයාව පන්සලේ ලොකු හාමුදුරුවෝ ළඟට අරන් ගිහිල්ලා පිරිත් කියලා නූල් බැඳලා මොකක් හරි ලොකු දෙයක් කරයි කියලා. හැබැයි ඉතින් ආන්ටි ගැන අපි හරියට කිව්වේ නැහැ. ඒත් අපිට බෝඩිමේ අක්කා කිව්වා එයා අර කාසිබූතය සෙල්ලම කරන්න ගිහිල්ලා එයාගේ ඇඟට කවුරු හරි පෙරේතෙක් වැහිලා කියලා. ඒක හින්දාලු එයාගේ උරහිස ගොඩක් බරයි වගේ දැනුනේ. මොකද පෙරේතයා ඉඳලා තියෙන්නේ එයාගේ උරහිස උඩ. අම්මෝ. මට නිකන් මොකද වුණා? ඒක ඇහුණාම. අම්මෝ. මට නිකන් කවුරු හරි ඉන්නවා වගේ මගේ උරහිස උඩ. මම කිව්වා මේ මොඩේ යාළුවන්ට මේ සෙල්ලම කරන්න එපයි කියලා. ඒත් කවුරුත් ඇහුවේ නැහැ. මදයි වෙච්ච දේ. සඳුදා උදේ වෙනකොට අපි ඉස්කෝලේ ගියා. එතකොට අපි හැමෝම ඇවිල්ලා හිටියේ. හැබැයි ඉරිදා අපි ආපහු එනකොට ආන්ටි කිව්වා හවස අපේ බෝඩිමේ පිරිතක් තියෙනවා කියලා. පන්සලේ ලොකු හාමුදුරුවෝ එනවලු අපිට පිරිත් කියලා නූල් පිරිත් නූල් ටිකක් බඳින්න. ඒක නම් හොඳයි. ඉතින් හවස අපි හැමෝම ඉන්න තැන අපේ බෝඩිමේ ලොකු හාමුදුරුවෝ ඇවිල්ලා අපිට පිරිත් කිව්වා.
පිරිච්චියලා පිරිත් පැන් වටේටම ඉහලා අපි හැමෝම වටේ පිරිත් නූල් බැඳලා ගියාට පස්සේ තමයි අපිට එදාට හොඳට නිින්ද ගියේ. හැබැයි යන්න කලින් හාමුදුරුවෝ එක උපදෙසක් දුන්නා අපි හැමෝටම. මොනවද දන්නවද? අනවශ්‍ය දේවල් කරන්න එපා කියලා. මිය ගිය ආත්මවලට ඒගොල්ලන්ගේ පාඩුවේ ඉන්න දෙන්න කියලා. ඒගොල්ලන්ගෙන් ප්‍රශ්න අහලා ඒගොල්ලන්ව නැවත අපේ ඉන්න ලෝකෙට ගෙන්නගෙන ඒගොල්ලන්ට කරදරයක් වෙන්න එපා කියලා. ඒකෙන් හොඳ දේවල් නෙමෙයි නරක දේවල් වෙන්නේ කියලා. අපි කරන්න ඕනේ ඒගොල්ලන්ට පින් දෙන එක කියලා ලොකු හාමුදුරුවෝ අපිට කියලා දුන්නා. අපි නම් ඉතින් හොඳ පාඩමක් එකෙන් ඉගෙන ගත්තා. කවදාකවත් ආපහු අපි මේ වගේ වැඩ කරන්න ගියේ නැහැ. Mary, we invite you into our circle. If that's you, blow out the candles. Oh my God. This is a scam. She deserved it, Mom. It's your job to stand at the curtains and not attack the clients. And you, young lady? What's a scam? You are so weird. Does she have a lot of problems? It's nothing too concerning. What's this? New prop for work. Spirit, can you hear me? Yes, we can. And we can see you. Who are you talking to, Doris? Daddy, are you there? Who are you? Did you see her writing this? No. Because it's Polish. Doris, who did this? I'll show you. Are you here? Something is happening that we can't understand. I'm concerned about your girl. The spirit world is dangerous. What are you doing? I'm not doing it. Stop it! Do you know what it feels like to be strangled to death? Something is wrong with Doris. She's experiencing something amazing. I believe she is channeling powers we do not understand. Doris. Doris! Are you there? Are you there? Yes.